කොහොමද හරි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ pull ups ගැන. අපි හිතමු ඔයාලා එක pull up එකක් හරි කරගන්න බෑ කියලා. මම මේ වීඩියෝ එකෙන් ගයිඩ් කරන්න මොනවද weak muscle groups ඇයි ඔයාලට pull ups කරන්න බැරි කියන හේතු වලට. එතකොට ඔයාලා එක pull up එකක් හරි තව සතියකින් කරගන්න පුළුවන්. අපි හිතමු ඔයාලා pull ups 5ක් 6ක් කරන කෙනෙක්. අපි කොහොමද ඒක improve කරන්නේ pull ups 10කට වගේ එක set එකකින්. මේ වීඩියෝ එකේ මම muscle groups activation පෙන්නන්නම්. රිසර්ච් ස්ටඩීස් පෙන්වන්නම්. එතකොට ඔයගලන්ට රිලයබල් සෝස් එකක් තියෙනවා ඇයි අපි මේක කරන්නේ කියන එක. අනිත් එක තමයි මම එක්ස්පීරියන්ස් කරපු දේ කියන. ඒකෙන් මම පටන් ගන්න. හරි දැන් වීඩියෝ එක නෑ. හරි. ඇයි අපි pull ups කරන්න ඕන? මම මේ සයිඩ් එකේ පින්තූරයක් දාන්නේ. pull ups කරනකොට ඔයාගේ කෝ එක මම රූප සටහනක් වගේ නම් කරලා තියෙන්නේ. ඔයාගේ කෝ එක, ඔයාගේ forearms, ඔයාගේ bicep brachioradialis, ඔයාගේ traps, ඔයාගේ rhomboids, ඔයාගේ latissimus dorsi, එතකොට teres major, infrasupinators, ඔය muscles groups කොහොම වගේ වැඩ කරනවා. ඉතින් pull ups කරන එක ගොඩක් හොඳයි. මොකද ඔයාගේ posterior chain එකේ ගොඩක් muscles work කරනවා. එතකොට ඒ විතරක් නෙමෙයි ඔයා anterior side එක දෙනවා. මම මෙහෙම බලන් ඉන්නකොට මේක කියන්නේ anterior side එක කියන්නේ මේකේ ඔයාගේ biceps, forearms, ඔයාගේ core එක කොහොම එකට වැඩ කරනවා මේ මූවමන්ට් එක කරන්නේ. ඉතින් එක මසල් ගෲප් එක හරි ඔහම weakness ඇතිවොත් pull ups කරන්න අමාරුයි. ඉතින් මේ වීඩියෝ එකෙන් කරන්නේ අපි මේ pull ups මේ මසල් ගෲප් ඉතින් මේ වීඩියෝ එකෙන් මම ටාගට් කරන්නේ common muscle groups ගොඩක් අයගේ grow වෙලා නැත්තේ weak point එක විදිහට තියෙනවා. කොහොමද ටාගට් කරලා improve කරන්නේ? ඒක තමයි මේකේ main වීඩියෝ එකේ idea එක. ඒ විතරක් නෙමෙයි මම රිසර්ච් ස්ටඩීස් පෙන්නන්න. එතකොට ඔයගොල්ලන් රිලයබල් සෝස් එකක් තියෙනවා ඇයි මේක අපි කරන්නේ කියන එක. හරි. ඒක ගොඩක් ආසයි ඇත්ලටික් බොඩි එකක් හදාගන්න. ඒ කියන්නේ not body building අර නිකන් aesthetic type පොඩ්ඩක් muscles තියෙන lean physique එක. ඉතින් මම පොඩි උදාහරණයක් ගන්න බලන්න ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝගේ ෆොටෝ එක. බලන්න like he is lean and very athletic. මේම ඇඟක් හදන්න හෙන අමාරුයි. ගොඩක් අමාරුයි. බලන්න යාගේ අර V shape එක බලන්න යාගේ latissimus dorsi කියන muscle එක මම arrow එකකින් පෙන්නන්න ඔයාලට පේනවනේ. ඒ විතරක් නෙවෙයි බලන්න යාගේ side view එක. බලන්න core එක, arms, යාගේ obliques, lower belly, like everything is on point, right? මම මෙයාගේ ෆිල්ම් එකක් තිබ්බා මම මතක නැහැ CR7 හරි මොකක් හරි. එයාගේ තියෙනවා මෙයා ගොඩක් කරන්නේ body weight exercise. ඒ කියන්නේ මෙයා weight lifting කියන weight දාපු exercise උත් කරනවා. ඒකට ගොඩක්ම කරන්නේ body weight exercise. මේ බලන්නේ යාගේ 2014 ෆොටෝ එක. එතකොට බලන්නේ යාගේ like very athletic body එකක් තියෙනවා. ඉතින් මේ දැන් මෙයා pretty shredded දැන් 2020 කියන ෆොටෝ එක. extremely shredded, right? මෙහෙම එකක් හදාගන්න තිබ්බම නැති නේද? right. ඒකනේ අපේ ටාගට් එක. මෙයාගේ muscle insertions are crazy, right? ඉතින් no right exercise කළා තමයි හදලා තියෙන්නේ. හරි. ඉතින් අපි pull ups කියන එක අතාරින්න හොඳ නැහැ. මම කියන්නේ මෙයා මේ pull ups කරලාම හදාගත්ත එකක් නෙමෙයි. මම කියන්නේ pull ups කරනකොට වගේ muscle group ගොඩක් වැඩ කරනවා. ඉතින් අපි කරන්න ඕනේ ඒක බැරිද කොහොමද අපි කරන්නේ? මේ වීඩියෝ එකේ sole idea එක මම full guide through එකක් දෙන්න plan එකක් පෙන්නන්න. හරි පළවෙනියටම මම pull ups කරන විදිය පෙන්නනවා. දැන් මම මේ right side එක කරන්නේ පෙන්නේ right side එක left side එක right side එකේ. පෙන්නේ මම pull ups කරනවා. ඔයගොල්ලන් බලන්න මගේ forearm එක දිහා මොකද්ද? ඔයගොල්ලන් හරියටම බලද්දි පෙන්නේ මොකක්ද muscle group එක නිකන් elite level වගේ තියෙනවා. ඔයගොල්ලන් හොඳට බලන්න මම front view එකක් දාන්නම් side view එකකුත් පෙන්නන්නම්. ඔයගොල්ලන්ට පේනවද? මම හිතන්නේ පේන ගන්න. හරි කවන්නේ. අපි මුලින්ම හිතන්න ඕනේ මොකද්ද අපි මේ pull ups කරනකොට grip එක. pull ups කරනකොට grip එක තමයි මෙහෙම. අපි මෙහෙම කරනකොට මේක කියන්නේ pronated grip එක කියලා. අපි මෙහෙම කරනකොට supinated grip එක. අපි chin ups කරන්නේ එහෙමනේ. chin ups කරන්නේ මෙහෙම. right? එතකොට pull ups කරන්නේ මෙහෙම. එතකොට හොඳට බලන්න pull ups කරනකොට වරන් පේනවා මෙතන මේ මාංශ පේශිය. මොන නිකන් ඒක නිකන් තියෙදිත් තියෙනවා. ඒකට කියන්නේ brachioradialis muscle එක කියලා. ඒක අපා මේකේ ඉනවා වගේ forearm එක connected muscle එක. මෙන්න මේ කියන්නේ මම නිකන් පෙන්නන්න වරන් පේනවා මේ muscle එක.
මේකට තමයි කියන්නේ brachioradialis muscle එක කියලා. හරිද? එතකොට මේක ඔයාගේ weak නම් ඔයාට pull කරන්නේ දැන් ඔයාලා දැක්කනේ මම ආයෙත් පෙන්නන්න මෙහෙම pull කරද්දී මේ muscle එක ගොඩක් එළියට එනවා. මේ muscle එකට ගොඩක් force එකක් දෙනවා. ඒ කියන්නේ force එකක් ඒකෙන් තමයි අදින්නේ උඩ ඉඳලා කියන්නේ. මෙහෙම අපි අදිද්දී elbow flexion එකක් එක්ක මේ muscle group එක හොඳට වැඩ කරනවා. ඒ කියන්නේ බලයේ බෙදීමක් ඒතනටත් යනවා. ඉතින් මේ muscle group එක වාගේ weak නම් pull-ups කරන්න අමාරුයි. හරි. ඉතින් අපි කොහොමද ඒකට පිළියමක් නැත්නම් අපි කොහොමද ඒක මිටිගේට් කරන්නේ right? හරි. ඒක මිටිගේට් කරන්න ක්‍රම තමයි හරි ලේසි ඒක නම් රිවර්ස් කර්ල් එක. රිවර්ස් කර්ල් එක මම පෙන්නන ඔයාලට මේ රිවර්ස් කර්ල් එක ඔය අපි හිතමු ජිම් යන්න තියෙන කෙනෙක් කියලා. ජිම් යන්නේ කියලා කමක් නෑ. මම ඔයාලට ජිම් යන්න තියෙනවා. ජිම් යන එකේට උනත් කරන්න තියෙන එක්සර්සයිස් එක පෙන්නන. දැන් මම ජිම් එකේ ඉන්නේ මම ගෙදර ඉඳන් වර්ක්අවුට් කරන්නේ. ඉතින් මම ගොඩක් ඔය පරණ දේවල් කියන්නේ weight එකක් කරන්න පාවිච්චි කරන්න පුළුවන් දේවල් පාවිච්චි කරනවා. බකට් වලට වතුර පුරවනවා. එක්කෝ පොත් බෑග් එකක් අරගෙන ඒකට පොත් දානවා. මම කලින් වීඩියෝ එකක කරා පොත් බෑග් එකට පොත් දාලා බයිසෙප් කල් කරනදී. ඉතින් මෙතනදිත් ඔය රිවර්ස් කල් එක ඔය පොත් බෑග් වලින් කරනවා. මම දැන් ඩම්බල් කල් එකකින් කරන විදිහයි පොත් බෑග් වලින් කරන විදිහයි. ඒ විතර නෙමෙයි ඔයාලා වතුර දැන් අපි හිතමු බකට් එකක් තියෙනවා කියන්නේ බකට් එකට වතුර පුරවන්න පුළුවන්. ඔයාලා දන්නවද 1 liter equal to 1 kilogram වතුර H2O කිලෝග්‍රෑම් එක ලීටර එකකට සමානයි කියලා අපි ගණිත කියන්නේ අපි දැන් ගණන් එහෙම හදද්දී විද්‍යාවට සම්බන්ධ එහෙම තමයි අපි කරන්නේ. ඉතින් ඒ ආකල්පයෙන් ඒ කියන්නේ ඒ අයිඩියා එකත් තියගන්න ලීටරයක් සමානයි අඩු හෝ වැඩි වෙනවා. සාමාන්‍යයෙන් කිලෝග්‍රෑම් එක ලීටර එකකට සමානයි. ඒක තමයි පළවෙනි මේක. ඔයාගේ මේ forearms muscles ශක්තිමත් කරගන්න එක. එහෙම කරලා ඒක කරන්න ප්ලෑන් එකක් අන්තිමට දෙන්න. නිකම්මද දැනට හිතන්න හරි. මේකට විසඳුම මේක. එහෙම තමයි අපි යන්නේ. හරි පළවෙනිට මම මේ රිසර්ච් එකේ පෙන්නනවා මේ රිසර්ච් එක තමයි surface electromyographic activation patterns and elbow joint motion during pull up and chin up. මේකේ සරලම අදහස මේගොල්ලන් පොඩි equipment එකක් පාවිච්චි කරනවා. equipment එක පාවිච්චි කරලා ඒක ඔයාගේ muscle groups වලට තියෙන මේ photos වලින් තියෙන minimum photo එක මේ අටම තියෙන කරපු විදිහේ රිසර්ච් එකේ methodology එක බේස් එකෙන් කරන්නේ ඒ equipment එකේ muscle තියෙන තැන් වලට තියෙනවා. ඔයන් පේනවා මේක chest එකට තියලා තියෙනවා pectoral muscle, bicep එක. එතකොට ඔයාගේ upper back muscles, latissimus dorsi. මේ ඔක්කොටම ඒගොල්ලෝ නිකන් අර ඔය කළු පාට ඩොට් ඩොට් තියලා තියෙනවා. ඒතකොට ඒකට බලන්න පුළුවන් muscle activation එක while they doing pull ups and chin ups. ඒක තමයි මේ රිසර්ච් එකේ main idea. ඒ වගේම දැන් මේගොල්ලන්ට ඇවිල්ලා තියෙන results තමයි මේ. ඔයන් තියෙනවා මම මේ muscle group එක යටින් දාන්න මේකට යටින්. ඒතකොට ඔයාලට idea ගන්න පුළුවන් මොකද්ද මේ muscle group එක මොකද්ද activate වෙලා තියෙන්නේ. දැන් මෙතන අපි හරියටම බැලුවොත් මෙතන lower trapezius කියන muscle එක pull ups වලින් ගොඩක් වැඩ කරනවා. ඉතින් අපි කොහොමද lower trapezius muscle එක target කරන්නේ? මුලින්ම කරන්න ඕන දෙයක් තමයි lower trapezius එක target කරන්න ගොඩක් methods තියෙනවා. lazy ක්‍රමයක් අපි හිතමු hanging abs exercise කියන. ඕගොල්ලන් ගිහිල්ලා මම දැන් මම කරපු විදිහ පෙන්නන්න. ගිහිල්ලා බාර් එකට හරි pull up bar එකක අපි hanging position එකට ගිහිල්ලා අපි අපේ elbow එක නවන්න. අපි ඒ වුණාට අත මේ විදිහට මම මේ pull up bar එකේ hang වෙලා ඉන්න විදිහටම කරන්නේ වාගේ scapular එක උඩ පල්ලෙහාට යවනවා. නිකන් අර struggling කරනවා. ඔයාලට මේ වීඩියෝ එකේ හරි බැලුවොත් හරිම idea එකක් තේරෙනවා. මම කරන්නේ scapular එක උඩට පල්ලෙහාට යවන එක විතරයි. මම elbow එකෙන් අදින්නේ නැහැ. මම pull ups කරන්නේ මම කරන්නේ උඩට පල්ලෙහාට යවනවා. එතකොට වගේ lower trapezius target කරන්න පුළුවන්. තව exercise එකක් තමයි trap raises කියලා කියනකොට ඔයගලට මම පෙන්නන මේකෙදි වෙන්නේ ඔයාගේ lower trapezius target වෙන එක. ඔක මම කරන්නේ පොඩි weight එකක් අරගෙන handle කරන්න පුළුවන්. මේ මැදේ ඉස්සරහ තියාගෙන උඩට පල්ලෙහාට යවනවා. ඔයාලට දැන් කියනවා ඔය shoulder exercise එක කියලා. ඔව් shoulder එකත් involve වෙනවා. ඔයාගේ shoulders ගොඩක්ම heavily incorporate වෙන්නේ මෙතනදී incorporate වෙන්නේ ගොඩක්ම lower trapezius ඔයාලට කරන්නේ ඔයගේ තේරෙයි පිටිපස්ස muscles වලට කරනවා. හරි එහෙම කරලා ඔයගොල්ලන්ගේ lower trapezius target කරන්න පුළුවන්. අපි කොහොමද ඔයගේ infraspinatus කියන muscle එකයි latissimus dorsi කියන muscle එකයි target කරන්නේ. අපි ඔකට ගොඩක් අය කියන Australian pull ups, සමහරක් අය කියන inverted rows, හරි
මේක මම පෙන්නන්නම් beginner to advanced කරන්නේ කොහොමද කියලා. දැන් ඔයගොල්ලන් පේනවා මම normal හැංගින් බාර් එකක් අරගෙන මේ මම ඩිප් බාර් දෙක ඔකම ඇටච් කරලා තියෙන්නේ. ඔකට ඔයගොල්ලන් කොහොම ඕනේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන් බාර් එකක්. ඊට පස්සේ මම මේ සයිඩ් එකේ පෙන්නන්නම්. ඕකේ මේ බාර් එක තියලා කොහොමද කරන්නේ කියලා. ඔහොම කරාම කියනවා කරන අර රෝවින්ම තමයි. හැබැයි බොඩි වේට් එකකින් වාදින් දැන් ඔහොම කරාම මේ වෙද්දි ඔයාගේ වාට තේරෙනවා posterior chain එකේ ගොඩක් muscles වැඩ කරනවා. ඉතින් දැන් අපි උතන්දි ගොඩක් ටාගට් කරන්නේ ඔයාගේ infra spinatus muscle එකයි latissimus dorsi වගේ forearm වගේ fully function වෙනවා ගොඩක් muscles. මම ඔය exercise එක තෝරගත්තේ ඕකෙන් වගේ ඒ කිව්ව මාංශපේශීන් වලට අර ලේසියෙන් ඇටැක් කරන්න පුළුවන් වෙන්නේ. මොකද අපි ගොඩක් heavy exercise වලට යන්න ඕනේ. මොකද අපි මේ කරන්න යන්නේ pull ups improve කරගන්න. pull ups improve කරගන්න අපිට ඔය exercise වලින් පුළුවන්. මේ research paper එකේ නම තමයි a comparison of muscle activation during the pull up and 3 alternative pulling exercises. මේ research එක ඇරිය තුන මේගොල්ලන් pull ups 10කට වඩා වැඩි ප්‍රමාණයක් කරන්න පුළුවන්. මිනිස්සු කණ්ඩායම තෝරගෙන ඒගොල්ලන්ගේ muscle activation බලනවා කොහොමද මේ මසල්ස් ඇක්ටිවේට් වෙන්නේ. ඒ ඒගොල්ලන්ගේ රිසර්ච් ස්ටඩි එකේ ගොඩක්ම ඇක්ටිවේට් වෙච්ච මසල් ගෲප් එක තමයි කෝ මසල් එක. කෝ එක කියන්නේ අපේ ඩයරෙක්ට් කෝ එක අපි දැන් මෙහෙම හිටගෙන ඉන්න කතා කරන්න ඔයාගේ කෝ එක අත්‍යවශ්‍ය දෙයක්. ඔයා විදිහකට ඔයාගේ කෝ එක හොඳට වැඩ කරන අපිට එහෙම හිතන්න ඕනට අපි හිතන්නේ නෑ කකුල් දෙක කියන්නේ අපි මෙහෙම කෙලින් තියාගෙන ඉන්න අපේ කෝ එක ගොඩක් ඉම්පෝටන්ට්. ඉතින් අපි කොහොමද කෝ එකට චැලෙන්ජ් එකක් දීලා ඩෙවලොප් කරන්නේ? ඔයාලට පුළුවන් hanging abs exercise කරන්න නැත්නම් plank. මම පෙන්නනවා plank එක නැත්නම් ඔයාලට පුළුවන් farmers carrying farmers hold. ඒකිනුත් ඔයාගේ core එක ගොඩක් ශක්තිමත් වෙනවා. squat ඔයා deadlift ඔය වගේ exercise කරනවා ඔයාගේ core එක automatically grow වෙනවා. ඒ විතරක් නෙවෙයි අපි මේ ඉන්නේ directly target කරන්න යන්නේ core එක. ඇයි මම plank එක target කරන්නේ? මොකද ඒක lazy ඕන එක්කෙනෙක්ට ගොඩක් අමාරු නැති exercise. එතකොට මම farmers carrying එක පාවිච්චි කරන්නේ මෙතනට exercise එකක් විදිහට. මොකද ඒක කරද්දී වගේ core එක විතර නෙමෙයි වගේ upper backs වගේ forearms ඔක්කොම ඒක overall target multiple muscle groups target වෙනවා. ඒකයි මම exercise දෙක තෝරගත්තේ core එක target කරන්න. I mean there are like multiple exercises you can use to target your core, but I'm choosing these type of exercises because it's going to help you, right? ඒ කියන්නේ ගොඩක් එක්සර්සයිස් තියෙනවා ඔයාලට තෝරන බල කරන්න පුළුවන් නැත්නම් ඔයාලට මේ දෙක කරලා ටාගට් කරන්න පුළුවන්. හරි අපි තව දන්න දෙයක් තමයි අපිට පුල් අප්ස් ඒ කියන්නේ අපි දෙයක් උස්සනකොට අපි ඒකට කියන කන්සෙන්ට්‍රික් කියලා. අපි දෙයක් පල්ලෙහාට දානකොට weight එක down කරනකොට ඒකට කියන eccentric කියලා. අපි ඔය eccentric part එක හැම එක්සර්සයිස් එකේදීම වගේ ශක්තිමත්. අපි හිතමුවට පුල් අප්ස් එකක් හරි කරන්න බෑ කියලා. අපි කරන තව මෙතන එකක් තමයි පුල් අප්ස් කරන්නේ strong වෙන. මේ විදිහට අපි මොකක් හරි උසස් පාවිච්චි කරලා නැගලා ඒකට බායකේ හෑන් වෙලා අපි eccentrically overload කරනවා. අපි තප්පර 5ක් විතර පල්ලෙහාට යනවා. ඒ විතර නෙමෙයි තව දෙයක් කරන්න දෙයක් තමයි අපි එක weak point එකකදී අපි දැන් මෙහෙම පල්ලෙහාට එද්දුවේ ඉඳලා මේ වීඩියෝ එකේ පෙන්නනවා අපි එක තැනක නවතිලා අපි ඒක අල්ලන් ඉන්න බලනවා. ඒක කියනවා isometric hold කියලා. එහෙම කරාම ඔයාගේ posterior chain muscles strong වෙනවා. ඉතින් ඒක තමයි idea එක. මේ වීඩියෝ බලුවම ඔයාලට තේරෙයි. හරි. හරි දැන් මම කිව්වා මම ඔයගොල්ලන්ට මුලදීම කිව්වා මේක ඔයගොල්ලන්ට ඉම්ප්‍රූව් කරගන්න ප්ලෑන් එකක් දෙනවා කියලා. හරි. මෙන්න තියෙනවා ආයි ප්ලෑන් එක. මේකේ පළවෙනි දවසේ අපි කරනවා inverted row. මම sets පිටින් දාලා දෙනවා reverse curl එක, trap raises, plank එක හරි farmers hold එක හරි lazy exercise දෙක ගන්න. ඉතින් ඊළඟ දවසේ අපි හිතමු දෙවෙනි දවසේ rest කියලා අපි third day එකේ negative pull ups කරනවා. inverted rows කරනවා, scapular pull ups කරනවා. ආයි plank or farmers carry. ඊට පස්සේ පස්වෙනි දවසේ කියන්නේ අද කරා හෙට rest, third day කරා fourth day rest. අයි පස්වෙනි දවසේ inverted rows, trap raises, reverse curl එක හරි hammer curl එක හරි plank farmers carry. දැන් ඔයගොල්ලන් දන්නවා මේ exercise කරාම මොන muscle group එක target වෙන්නේ. එයි අපි කරන්නේ කියලා. ඉතින් මේක තමයි ඔයගොල්ලන්ට සරලම plan එකක් දෙන්න තියෙන්නේ. ඔයගොල්ලන් මේක workout එකක් විදිහට කරන්න පුළුවන් නැත්නම් ඔයගොල්ලන්ගේ current workout එකම add කරන්න පුළුවන්. Depend on your goals. It depend on your time, right? හිතන උදව් අපේ කියලා මේ විදිහට ඉච්ච තමයි. එහෙනම් bye.